රවට්ටන්න කලින් එක වතාවක් නෙමෙයි, සිය වතාවක් නෙමෙයි, දස ලක්ෂ වතාවක් හිතන්න. එකක් ගෙවා ගන්න බැරි පාප කර්මයක්. අනික එක අනිත් මනුස්සයාට දරා ගන්න පුළුවන් සීමාවක් තියෙනවා. ඒ කියන්නේ එක එක්කෙනාට එක්කෝ අඬලා සමහරු ඒක ඉවර කරයි. නැත්තම් මං අර කලින් කිව්වා වගේ මානසික වාට්ටු වල නතර වෙයි. මානසික රෝහල් වල මානසික ලෙඩෙක් වෙලා සදාකාලීනව ඉදී. එහෙම නැත්තම් තමන්ගේ ජීවිතෙන් වන්දි ගෙවන්න පුළුවන්. මොකද අයියේ දැන් ගොඩක් වෙලේට අපි බයිනවා මිනිස්සු සියදිවි හානි කරගත්තාම මෝඩ වැඩක් මෙහෙම කියලා. හැබැයි එක එක මිනිස්සුන්ගේ දරා ගැනීමේ සීමාව. දරා ගැනීමේ සීමාවයි. ඒ කියන්නේ මේ ඇත්ත ඒක මෝඩකමක් තමයි. තමන්ට මේ ලැබිලා තියෙන උතුම් ජීවිතේ නැති කරගන්නවා කියන එක මෝඩකමක්. කතා දෙකක් නෑ, මෝඩකමක් හරි. හැබැයි අයියේ ඒ ඒ පීඩනය ඒ මනුස්සයාට අල්ලගෙන ඉන්න පුළුවන් සීමාවක් තියෙනවා. ඒ සීමාව පැනලා. ඒ සීමාව පැන්නාම තමයි මිනිස්සු දිවි නසා ගන්නේ. ඉතින් ඒ තැනට තව කෙනෙක්ගේ ජීවිතයක් පත් කරන්න එපා. මේක මහා පාප කර්මයක්. ආදරේදී කවදාවත් වැරදි වංචා සහගත වැඩ කරන්න එපා. එච්චරයි මම කියන්නේ. මොකද තනි වුණ එක්කෙනා තනි වෙනවා. අර දාලා යන එක්කෙනා කොහොමත් යන්නේ එයාට බෑකප් ප්ලෑන් එකක් සහ සෙකන්ඩ් ඔප්ෂන් එකක් තියෙන හින්දා. තියෙන හින්දා අනිවාර්යයෙන්ම. එයා යන්නේ හේතුව හින්දා. ඉතින් අරයා තමා අසරණ වෙන්නේ. මේ කියන්නේ වේදනාව එක්ක ජීවත් වෙන්නේ..